ආයිබෝවන් The Hot and Cold Kitchen YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. කාර්යබහුල ඔයාලට ඉතා ඉක්මනින් හදාගන්න පුළුවන් උදෑසනට හෝ රාත්‍රී ආහාර වේලට සුදුසු රසම රස කෑමක් හදාගන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන්නයි හදන්නේ. එහෙනම් අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මම මුලින්ම බිත්තර මේ වගේ භාජනයකට කඩාගෙන ඒකට කුඩාවට කපාගත්ත බීලුණු එකතු කරගන්නවා. මේ සැහැඳි එකක් පමණ මම එකතු කරගත්තා. ඉන්න අනතුරුව මම මේකට එකතු කරගන්නවා කුඩාවට කපාගත්ත ලුණු කොළ. එහෙම නැත්නම් ස්ප්‍රින් අනියන් මම මේකට එකතු කරගන්නවා. ඔයාලට අවශ්‍ය නම් වැඩි කරගන්නත් පුළුවන්. සහ මම මේකට එකතු කරගන්න යන්නේ අවු මිරිස් කුඩාවට කපාගත්ත. දැන් අපි එකතු කරගමු ලුණු රසපදමට කෑලි මිරිස් ස්වල්පයක් chili flakes. දැන් අපි මේ එකතු කරගත්ත සියල්ලම මේ ආකාරයෙන් හොඳින් mix කරගන්න. බිත්තර සමග මේක හොඳින් අනිවාර්යෙන් mix කරගන්න. දැන් අපි හොඳින් pan එක රත් වෙච්ච pan එකට මේ විදිහට butter එකතු කරගෙන මේ butter එක හොඳින් pan එකේ හැමතැනම තරව ගන්න ඕනේ. මේ ආකාරයෙන් හොඳින් pan එක හැමතැනම තවර ගන්න. දැන් හොඳින් pan එක රත් වෙලා තියෙන්නේ. දැන් ඒ රත් වෙච්ච pan එකට අපි සාදාගත්ත මික්සරේ මේ ආකාරයෙන් එකතු කරගන්නවා. දැන් අපි මේ එකතු කරගත්ත මික්සරේ උඩින් පාන් පෙත්ත ගාවලා මේ ආකාරයෙන් අනිත් පැත්ත හරව ගන්නවා. ඒ විදිහටම මම අනිත් පාන් පෙත්තක් ගාලා අනිත් පැත්ත හරව ගන්නවා. ඔය දෙක ගන්න පුළුවන්. දැන් මම මේක කුක් වෙන්න දෙනවා මද ගින්නේ විනාඩියක් දෙකක් පමණ. ගින්දර වැඩි කරගන්න එපා. දැන් අපි මේ කුක් කරගත්ත එක. දැන් මම මේක අනිත් පැත්ත මේ විදිහට හරව ගන්නවා. දැන් හරව ගත්තට පස්සේ අපි මේ ටෝස්ට් එක මේ විදිහට බිත්තරේ නමා ගන්න. මේ ආකාරයෙන් නමා ගන්න බිත්තර එක. දැන් අපි පොඩ්ඩක් කුක් වෙන්න දෙමු අනිත් පැත්ත. ඉන්න අනතුරුව අපි මේකට එකතු කරගන්නේ ටොමැටෝ කෙචප්. ඔයාලට ඕනනම් වෙනත් සෝස් එකක් එකතු කරගන්නත් පුළුවන්. chili sauce හරි බාර්බිකියු sauce හරි එකතු කරගන්නත් පුළුවන්. මම එකතු කරගන්නේ ටොමැටෝ කෙචප්. ටොමැටෝ කෙචප් මේ ආකාරයෙන් හොඳින් තවර ගන්න. මේ ඔම්ලට් ටෝස්ට් එකේ. දැන් අපි ඊළඟට එකතු කරගන්නේ මේ ආකාරයෙන් චීස් පෙත්තක් දෙකට කපලා ගන්න චීස් පෙත්ත. දැන් ඔයාලා මේක අනිත් පැත්ත හරව ගන්න මේ අනිත් පාන් පෙත්ත. දැන් අපි පාන් පෙත්ත හරවලා මේ විදිහට පොඩි වෙලාවක් කුක් කරගන්න. ඔයාලට දැන් මේක දැක ගන්න පුළුවන් මේ ආකාරයෙන්. ඔයාලත් මේ වගේ ටෝස්ට් එකක් හදලා රස බලන්න අනිවාර්යයෙන්ම ගෙදර. මේ වගේ තවත් ලස්සන අලුත් රෙසිපීස් බලාගන්න ඕනේ නම් අපේ channel එක subscribe කරලා ඒ ළඟම තියෙන bell icon එක click කරන්න. මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටිය ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි.